හරි ෆ්‍රෙන්ඩ්ස්, ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ PC guide YouTube channel එකෙන්. අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ low end PC වලට හරියන emulator එකක් ගැන. මේ වීඩියෝ එකට යන ලින්ක් එක මගේ channel එක තම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරත් ළඟටම notification එකක් වගේ ඉන්නගේ අලුත් වීඩියෝ ගන්න උලා. එහෙනම් යම් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ තියෙන web browser එක open කරගන්න. ඊට පස්සේ search bar එකේ search කරන්න youwave free download කියලා මේ වගේ search කරන්න. search කරලා මේ කවුන්ටර් එන result එකට click කරන්න. click කරලා පස්සේ ඔයගලන්ට මෙතන තියෙනවා free version එකයි daily trailer එකයි. ඔයගලන්ට දැන් free version එක download කරන free version එකෙන් 250ක් වගේ වෙනවා පොඩි ගානක්. මම download කෙනෙකුට දාගන්න. so මම download කරලා මම දැන් download කරගෙන cancel කරනවා. ඊට පස්සේ ඔයගලන්ගේ PC එකට ගිහලා download වලට යන්න. මේක ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න. Install. ඒක ඕනම low end PC එකට හරියනවා. phone game එක කරන Play Store phone එක add කරගන්න ගියාම හරි phone එක install කරලා ඉවරයි. finish කරමු. install කරලා හරි කට්ටේ දෙන්න load වෙනවා. ඒක full screen වටිනවා. full screen ගන්න ගන්නේ. video එකේ වැඩ ගන්නවා. link කාඩ් සම්බන්ධලා තියෙනවා. Play Store Play Store name එක තමයි. හරි friends, මම ඔයාලට කියන්නේ මම කොහොමද Play Store එක download කරගන්න කියලා. ඔයාලම මෙතන තියෙන web browser එක open කරගන්න. ඒක search කරගන්න download Play Store APK for ice cream sandwich කියලා. ඊට දෙවෙනි එතන මේ කොළ පාට අරගෙන මෙතන Google Play Store මේක කරගන්න. ඊට පාලට යන්න. අනිත් ඊළඟ එක ගන්න Google Play Store navigation 5. හරි දැන් ක්ලික් කරලා පස්සේ ගන්න download page එකේ කියලා මේක දැන් download කරගන්න. මම download කරලා ඉන්නවා. ඊට පස්සේ මෙතනින් back වෙනවා. back වුණාට පස්සේ ඔයගලන්ට තියෙන downloads කියලා තමයි. එතන ඇති මේක download වෙච්ච මේක දාගෙන package install කියන එක දීලා install කරගන්න. හරි වගේ තමයි දාගන්න තියෙන්නේ Play Store. ඒකෙන් ඔයගලන්ට කැමති app එක download කරලා පාවිච්චි කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න.